Randin langa den. Hari FM. Suhasa Sri Lankika Rasika Prajava. ආදරයෙන් ඇද පෙද තබාගත් හාස්‍ය රසයෙන් ශ්‍රී ලංකාවක් මුසපත් කළ සුතුරු චරිතයක් හොයාගෙන අපි ආව ගමනක් ආසියාවේ දීර්ඝතම ටෙලිනාට්‍ය කෝපිකඩෙන් ප්‍රේක්ෂක සිත් වසඟ කළ කෝපිකඩේ සුවඳ නමින් ඔහු දමයන්ත පෙරේරා මහතා වේදිකා නාට්‍යයේ සිය කලා ජීවිතයට අතපවල දමයන්ත පෙරේරා මහත්මිය සමස්ත ශ්‍රී ලාංකික රසික ප්‍රජාවක් තමා වටේ ඇදපැද තබා ගන්නේ සුවත්සහයෙන් තමන් කීම හැකියාවෙන් අද දමයන්ත පෙරේරා මහත්මයාට ඉතාමත් සුවිශේෂී දවසක් අද ඔහුගේ උපන්දිනය මාධ්‍ය ආයතනයක් විදියට අපි ඒ බව දන්නා විද්‍ය ඔහුට කලින් නොකිය කේක් ගෙඩියකුත් අරගෙන අපි ගියහු පුදුම කරන්න ඒ සුඳුරු කලාකරුවා එක්ක මොහොතක් දොඩමළු වෙන්න ඒ සුඳුරු කලාකරුවට සුඳුරු උපන්දින තෑග්ගක් දෙන්න හිතාගෙන අපි ගියා ඔහුව හොයාගෙන දමයන්ත පෙරේරා කියන්නේ කවුද කොහොමද ඒකට උත්තර දෙන්නේ දමයන්ත පෙරේරා කියන්නේ කවුද කිව්වොත් දමයන්ත පෙරේරා කියන්නේ දමයන්ත පෙරේරා ඒ කියන්නේ ඒ මාව දකින විදිහ අනුව එක එක්කෙනාට වෙනස් වෙනවා දමයන්ත පෙරේරා සමහරට කෝපි කඩේ සුවඳ විදිහට දකින්න පුළුවන් එහෙම නැත්නම් තව වෙනත් විදිහකට දකින්න පුළුවන් ඒ මගේ ක්‍රියාකාරකම් අනුව මගේ හැසිරීම අනුව මගේ වටපිටාව අනුව මගේ සියලු දේවල් අනුව එකිනෙක එක එක්කෙනාට විවිධාකාර විදිහට දමයන්ත පෙරේරා ගැන අදහස් දක්වන්න පුළුවන් ඒක තමයි දමයන්ත පෙරේරා කියන්නේ. ඔව්. කෝපි කඩේ සුවඳා බණ්ඩ අප්පු කිව්වම චරිතුණු තුන ගත්තාම ඇත්තට මේ ටෙලිනාට්‍ය කලාවේ නව අරුතක් එක්කලා කියන එක හරි. මොකද ඒ චරිත තුන ඒ තුන් දෙනා විතරම තමයි. ආයි වෙන කාටවත් ඒ චරිත තුන කරන්න බෑ. එතකොට මම මේ සුවඳ බණ්ඩ අප්පු චරිත තුන ලංකාවේ එක කාලයක් හැඳුන්වුවා රජතුන් කට්ටුව කියලා. ටෙලිනාට්‍ය කලාවේ රජතුන් කට්ටුව කියන එක නමින් හැඳුන්වනවා. මොකද අපි සම්දර්ශන වලට සහභාගී වුණාම අපිව හඳුන්වන්නේ කෝපි කඩේ රජතුන් කට්ටුව කියලා. ඒ කියන්නේ ඒක කොමඩි චරිත තුනක් වුණාට ඒකේ හාස්‍ය උපාදිනේ කළාට ඒක යටි අර්ථය ඒ චරිතවල තියෙන ගැඹුර බැලුවාම ඒවා ඇත්තටම මේ කොමඩි නෙමෙයි. ඒවා ඇත්තෙන්ම මේ සමාජයේ අද තියෙන දකින්න තියෙන චරිත ඒවා බලන ප්‍රේක්ෂකයර තමයි කොමඩි වෙන්නේ. දැන් මම සුවඳ කියන චරිතය ගත්තොත් එහෙමයි සුවඳ කොමඩි චරිතයක් නෙමෙයි. ඒ එක්තරා මානසික මට්ටමක මේ පුද්ගලයා ගමේ කොළු ගැටෙක් මෝඩ පහේ කොල්ලෙක් ඒ චරිතේ හැසිරෙන විදිහ තමයි ඒ හැසිරෙන විදිහ අනුව තමයි මේ ප්‍රේක්ෂකයාට ඒක කොමඩි වෙන්නේ. ඒක නිසා මම කවදාකවත් කියන්නේ කෝපි කඩේ සුවඳ කියන්නේ කොමඩි චරිතයක් කියලා. හොඳ පිටපතක් ලිවීමේ අදහසක් නැතුවම නෙවෙයි හැබැයි ඉතින් හොඳ පිටපතක් ලියන්න අර විවේක බුද්ධිය කියන එක අත්‍යවශ්‍යයි. ඒ නිසා මට ඒ අවස්ථාව නැහැ අතරම. මගේ තියෙන කාර්යබහුලත්වයත් එක්ක මගේ රැකියාවත් එක්ක මට ඒකට යොමු වෙන්න තරම් මානසික නිදහසක් නැහැ. ඒ නිසා මම ඒක එච්චරම මේ ගැඹුරෙන් හිතන්නේ නැහැ. මොකද මම එකක් කරන්න ඕනේ කියන තැන මම නැහැ. දැන් තියෙන ටෙලිනාට්‍ය පිටපත් බලුවහම නම් ඒ වගේ දේවල් නම් ඕන තරම් ලියන්න පුළුවන්. නමුත් ඊට වඩා ගැඹුරක් අර්ථයක් තියෙන සමාජ විවරණයක් මොනවාරි ඒ මහ දෙයක්වත් මේ කතා කරන්න හොඳ පිටපතක් බිහි වෙන්න නම් හොඳ මානසික සුවයක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ මානසික විවේකයක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ හොඳ පරිසරයක් වටපිටාවක් තියෙන්න ඕනේ ඒකට. ඒ එහෙම ඒ නිසා මට එහෙම අදහසක් ඇත්තරම නැහැ. ඔය ඇත්තෙන්ම මම බෞද්ධයෙක්. ඉතින් මම මේ බෞද්ධ ආගම මම ඇත්තරම ආගමක් විදිහට මං දකින්නේ නැහැ. මම දකින්නේ මේක දර්ශනයක් විදිහට. ඉතින් ඒ දර්ශනය අපි හරියාකාරව අපි හරියට හඳුනාගත්තොත් අපි මේ ඇත්තෙම මුලින්ම ඉතින් අපි මනස පිරිසිදුවෙන් අපි කරන යම් කිසි කාර්යයක් සියලු හැම දෙයක්ම
අපිට අපි මනස පිරිසිදුවෙන් කරනවා නම් අපිට මේ හැම දෙයක්ම අපිට සාර්ථක කරගන්න පුළුවන්. මේ බෞද්ධ දර්ශනයට අනුව අපි ජීවත් වෙනවා නම් ඒ කියන්නේ අපි කෙලෙස් දුරු කරලා අපි මේ ඒ කියන්නේ ඊර්ෂ්‍යාවක කුහකකම එතකොට වෛරය ඒ දේවල් අපි දුරු කරලා ඉවරලා අපි පිරිසුදු මනසකින් යුතුව යම් දෙයක් හිතනවා නම් යම් දෙයක් අපි බලාපොරොත්තු වෙනවා නම් අපිට ඒ දේ ලැබෙනවා. ඒක තමයි මම දකින් විදිහට බෞද්ධ දර්ශනය තුළ තියෙන්නේ. ඉතින් අද ගොඩක් අය අතරම පන්සල් යනවා සීල් ගන්නවා හැමදේම කරනවා නමුත් අර කෙලෙස් දුරු කරලා නැහැ. ඒගොල්ලෝ එතනට ඇවිල්ලා නැහැ. ඒගොල්ලෝ අතරම ඒගොල්ලෝ ආගමක් විදිහට විතරයි ඒක අදහන්නේ දර්ශනයක් විදිහට අදහන්නේ නැහැ. නමුත් ඒ දේවල් වල තියෙන යථාර්ථය හරියට තේරුම් ගන්න නෙමෙයි ඒගොල්ලෝ සමහරක් ඒගොල්ලෝ එන්න පින් කරන අය ඉන්නවා. සමහරක් ඒගොල්ලෝ ඒ කරන දේ හරියාකාරව දන්නේ නැතුව කරන අය ඉන්නවා. මම කියන්නේ බෞද්ධයෙක් හැටියට තමුගේ මනස පිරිසිදුව තියාගෙන හරිදේ හරියට කරනවා නම් ඒ ඇති කියලා. ඒක පන්සලට ගිහිල්ලා සිල් ගන්නම ඕනේ කියලා මම එහෙම විශ්වාස කරන්නේ නැහැ. මමත් හැමදාම බුදුන් වඳින කෙනෙක් විදිහට මම ගෙදර බුදුන් වඳිනවා. මම මගේ ප්‍රාර්ථනාවල් මම විශ්වාසාරහම බලාපොරොත්තු වෙනවා. මම ඉල්ලනවා. ඉතින් ඒවා මුලින්ම මම මනස يعني පිරිසිදු කරගෙන මම මේ දේවල් ඉල්ලුවාම මට මේ දේවල් ලැබෙනවා කියන විශ්වාසය මට තියෙනවා. ඉතින් මම විශ්වය කියන එක මම ගොඩක් දුරට මේ ගොඩාක් විශ්වාස කරනවා. ඉතින් විශ්වදහම තමයි මම බෞද්ධ දර්ශනේ විදිහට මම දකින්නේ. මම ඇත්තටම කලාවට එන්නේ සල්ලි හිවිමේ පරමාර්ථය නෙමෙයි. අපි ඇත්තටම මුලින්ම අපි කලාවට එන්නේ ඇත්තටම ආත්ම තෘප්තිය සඳහා යම් සතුටක් විඳින්න. මම මළුවෙක් කියලා මේ පෙන්නන්න. ඉතින් නමුත් අපි යම් දෙයක් ඉගෙනගෙන අපි ඒක ටික ටික අපි ඉදිරියට එනකොට අපිට ඒකේ මුදලේ වටිනාකමකුත් තියෙන්න ඕනේ. අද මම දකිනවා නළුවාට ඒ නිල්ලියට මුදලේ වටිනාකමක් නැහැ. ඒ නිසා අද ඒක වාණිජකරණය වෙලා තියෙන නිසා මේ කාලාව ඒ නිසා මේ ඒගොල්ලන්ට වටිනාකමක් දෙන්නේ නැහැ. ඉතින් මුදලේ වටිනාකමක් තියෙන්න ඕනේ. ආත්ම තෘප්තිය වගේම මුදලේ වටිනාකමක් තිබිය යුතුයි කියලා තමයි මගේ හැඟීම. තරම කලාකරුවන්ට හොඳ තොතැන්නක් තමයි මේ වේදිකාව. දැන් මම වේදිකාවෙන් ආපු කෙනෙක් විදිහට ඇත්තටම කලාකරුවෙකුට හොඳ පන්නරයක් ලැබෙන්නේ වේදිකාව තුළින්. අද වෙලා තියෙන්නේ මේ වේදිකාවට ගොඩ වෙන්නත් අපි යම්කිසි දැනුමක් එකතු කරගෙන ඕනේ වේදිකාවට ගොඩ වෙන්න. ඊට පස්සේ වේදිකාව තුළත් අපි ඉගෙන ගන්නවා. ඉතින් අපිට දැන් අද වෙලා තියෙන්නේ අද බිහි වෙන රංගන ශිල්පීන්ට ඒ අවස්ථාව ගිලිහිලා තියෙනවා. හේතුව තමයි ඉගෙන ගන්න තැනක් නැහැ. ඒ අනිත් එක ඒකට වෙලාවක් නැහැ, කාලයක් නැහැ. එතකොට ඒගොල්ලන් දැන් ගොඩක් අයගෙන් අපි කියමු සතර අභිනේ මොකද්ද කියලා ඇහුවොත් ඒකවත් දන්නේ නැහැ. එහෙම දන්නේ නැති අය තමයි අද ගොඩක් අය මේ ශාස්ත්‍රයේ ඉන්නේ. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් කාලයක් රැඳිලා ඉන්න බෑ. අර එකම තලයක ඉඳගෙන ඊට පස්සේ එමම නැති වෙලා යනවා. ඉතින් ඒක නොවෙන්න නම් අපි දෙයක් අපි ඉගෙනගෙන එන්න ඕනේ. අඩුම ගන්න සතර අභිනේවත් අපි ඉගෙන ගන්න ඕනේ. කියන්නේ සාත්වික අභිනේ, ආංගික අභිනේ, වාචික අභිනේ, ආහාර්‍ය අභිනේ. ඔය අභිනයන් සතර හරියට මේ අපි ඉගෙන ගත්තොත් අපිට යම් ගමනක් යන්න පුළුවන්. අද වෙලා තින්නේ අද ගොඩක් අයට ඒ අවස්ථාව ගිලිහිලා තිනවා. ඒ අවස්ථාව ලැබෙන්නේ අපිට ඒ කාලේ අපිට හොඳ ගුරුවරු හිටියා. දැන් මම මුලින්ම සම්බන්ධ වෙන්නේ ආචාර්ය සාලමන් පොන්සේකාගේ යටතේ මං නාට්‍ය පාඨමාලාවක් හැදෑරුවා අවුරුදු 3ක්. ඊට පස්සේ එතනින් අපි එළියට ඇවිල්ලා ඊට පස්සේ මම ඊට පස්සේ සම්බන්ධ වෙනවා මේ සොමනතා සුභසිංහ මහත්මිය ළඟට. එයා ළඟට ගිහිල්ලා එතන අපි සෑහෙන්න දෙයක් ඉගෙන ගන්නවා. එහෙම ඉගෙනගෙන තමයි ඒකත් එක්ක තමයි අපේ මේ ගමන අපි යන්නේ. ඉතින් අද එහෙම අවස්ථාවක් අද ඉන්න නළුවන්ට ලැබෙන්නේ නැහැ. ඉතින් ඒගොල්ලෝ අර එවෙල්ලේ ඒ ලැබෙන හැම අපි කියමු චරිතයක් ගත්තාම ඒ චරිත විදිහට කරන්න හැකියාව තියෙන්න ඕනේ. ඒ කියන්නේ චරිත වෙනස් විදිහට ඇඳින ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒකට අපි හොඳ දැනුමක් තියෙන්න ඕනේ. අපි දෙයක් ඉගෙන ගන්න ඕනේ. පොතපත පරිශීලනය කරලා තියෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ඒ වගේ දෙයක් කරන්න නැතුව අද මේ එන මේ නළුලියන්ට මේ පවතින බැරි තත්යක් පත් වෙලා තියෙනවා. ඒ නිසා මම කියන්නේ වේදිකාවෙන් ලැබෙන පන්නරය මේ වෙන කොහෙන්වත් අපිට ලබා ගන්න බෑ.
කලාවට දමයන්ත පෙරව අමතක වෙලාද කියලා නම් කියන්න මම දන්නේ නැහැ. නමුත් දමයන්ත පෙරරට කලාව නම් අමතක වෙලා නැහැ. ඒක අමතක වෙන්නේ නැහැ. ඉතින් මම පුළුවන් තරම් උත්සාහ කරනවා අවුරුද්දකට එක වේදිකා නාට්‍යයක හරි රඟපාන්න. මට ටෙලි නාට්‍ය ගැන මට ලෙක්චර් ලොකු හැඟීමක් නැහැ. නමුත් ටෙලි නාට්‍ය වල වුණත් මම වැඩිය දකින්න නැත්තේ මම කියවනේ අර කෙනෙකුගේ වටිනාකමට ඇගෙීමක් තියෙන්න ඕනේ කියලා. මුදලේ වටිනාකමක් තියෙන්න ඕනේ. ඉතින් ඒක ඒ විදිහට ලැබෙන්නේ නැති වුණාම සමහර විට මේ මාව වැඩිය දකින්න නැති වෙනවා. මොකද ඒක මම දකින්නේ කලාකාරයෙක්ගේ වටිනාකම මේ නිෂ්පාදකවරු අධ්‍යක්ෂකවරු ඒක හරියට දැනගෙන ඉන්න ඕනේ. අද වෙලා තියෙන්නේ අර කුලි වැඩ කරන මිනිස්සයා වගේ දවස ගානේ මුදලක් දීලා පුළුවන් තරම් උපරිමයෙන් යාගින් වැඩ ගන්නවා. කුලි වැඩ කරන මිනිස්සයරත් වෙලාවක් තියෙනවා. ඒ කියන්නේ උදේ 9ට පටන් ගත්තොත් හවස 5 වෙනකන් විතර එයා වැඩ කරන්නේ. නමුත් අද බැලුවාම අද උදේ පාන්දර පටන් ගත්තාම පහුවෙනිදා පාන්දර වෙනකම්ම වැඩ ගන්න අවස්ථාවලුත් තියෙනවා. නමුත් එයාට ඒ දවසේ ලැබෙන ඒ මුදල ඒක කවද ඒක වැඩි වෙන්නේ නැහැ. දැන් කුලි වැඩ කරන කෙනෙක් වැඩිපුර පැය දෙකක් තුනක් වැඩ කරොත් එහෙම යාට දිරි දිහිම නාවක් වෙන මොන හරි එකකුත් තියෙනවනේ. එහෙම දෙයක්ුත් නැහැ. ඉතින් ඒ නිසා මම කියන්නේ මේ අර මාව වැඩිපුර දකින්න නැති එකක් තමයි මගේ යම් මුදලක් තියෙනවා. මට ඒ මුදලට මම කැමති මට කැමති වුණොත් විතරයි මම යන්නේ. ඇත්තෙම මම කෝපි කඩේ සුවඳ කෙන චරිතයට ගොඩක් ආදරේ. ඒක මම දැක්කේ අර මම කලිනුත් කිව්වා වගේ කොමඩි චරිතයක් විදිහට නෙමෙයි. ඒකේ ගමේ යම් කිසි මේ මනුස්සයෙක්ගේ චරිත ඒ ස්වභාවයේ මම ඒකට ගොඩක් කැමති. මම ඒක තුල ගොඩක් නිර්මාණයක් කරා ඒ චරිතය ඇතුළේ ඉඳගෙන. එතකොට ඒ චරිතයේ හොඳ ගැඹුරක් තිබුණා. එතකොට මම ඒක මම අවුරුදු 20ක් දිගටම මම මේ සුවඳක චරිතය කරගෙන යනකොට මට පොඩි හැඟීමක් දැනුණා. මේක දැන් චරිතේ එන්න පොඩ්ඩක් අර බාල වේගෙන යනවා වගේ. ඒ කියන්නේ හරි උඩින් නිකන් දුවන චරිතයක් බවට පත් වුණා. ඒකේ ගැඹුර ටික ටික ගිලිහෙන්න ගත්තා. ඒ පිටපත් වල අනුව ඒ පිටපත් පොඩ්ඩක් අර මේ හොඳ පිටපත් නෙමේ ලැබුණේ. ඉතින් ඒවා හැමෝම ලියන්න ගත්තා. එතකොට අර චරිත වලට ටික ටික හානි වෙන්න ගත්තා. ඒක මර දෙනිච්ච ඉඳ මම ඊට පස්සේ කිව්වා මම කෝපි කඩින් මම අයින් වෙනවා. මම මේ 1000 වෙනකන් විතරයි රඟපාන්නේ. එතනින් එහාට මම අයින් වෙනවා කියලා. මොකද අර චරිතයේ වටිනාකමක් තියෙන්න ඕනේ ඉඳලා තමයි මම අයින් වෙනවා කියලා කිව්වේ. ඉතින් ඊට පස්සේ නැවත මට ආරාධනා ලැබුණා. ඒක එහෙම ගෙන්නන්න පුළුවන් විදිහට තමයි කෝපි කරේ සුමඳගේ චරිතයේ මේ අයින් කරේ. ඉතින් නැවත මට ආරාධනා ලැබෙනකොට මට හිතුණා දැන් ඉතින් ඇති ඒක කරා. එතනින් මෙහාට දැන් අවශ්‍ය නැහැ කියලා. මොකද දැන් දැම්මම කෝපි කරේ සුමඳගේ චරිතය කරන්න ගියොත් එමේ අර දෙකපු ස්වරූපයට වඩා වෙනස්. ගොඩක් වෙනස්. අර ප්‍රේක්ෂකයා දැකපු ඒ චිත්‍රය නේද? නමුත් ඒක චරිතය කරන්න බැරි කමක් නෙමෙයි. නමුත් ඒ බාහිර ස්වරූපේ නැති හින්දා මම ඒකට එච්චර මේ කැමති වුණ නැහැ ඊට පස්සේ කතා කරලා. දමයන්ත පෙරේරා කලාකරුවාණනි, ඔබ වැනි කලාකරුවෝ රටට සම්පතක්. ඔබ වැනි කලාකරුවෝ අපේ දයට සම්පතක්. ඉතින් එදා වගේම අදත් අද වගේම හෙටත් දිගින් දිගටම ඔබගේ කලා කටයුතු තුළින් ශ්‍රී ලංකා කලාකෙත අස්වද්දන්නට ඔබට අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය, වාසනාව නොඅඩුව ලැබේවායි කියා අපි එක සිතින් ප්‍රාර්ථනා කරනවා. ඔබට ජයෙන් ජය, චිරන් ජයතු. අපි හරි FM.